CREATIVEARTLK channel එකේ tutorials බලන අය මගෙන් ගොඩක් request කරලා තිබ්බා. මම පාවිච්චි කරන wallpaper එක මොකක්ද සහ මම පාවිච්චි කරන මේ widget එක මොකක්ද? ඒ වගේම මම කොහොමද මේ විදිහට desktop එක හරියට manage කරලා හරි clean ව තියාගෙන ඉන්නේ කියලා ගොඩක් දෙනෙක් comments අරහා අහලා තිබ්බා. ඉතින් මම හිතුවා කොහොමද මම මේ widgets install කරගන්නේ සහ මගේ desktop එක මෙච්චර clean ව තියාගන්නේ කොහොමද කියලා පොඩි වීඩියෝ එකක් අරන් එන්න ඕනි කියලා. Windows install කරගත්තට පස්සේ අපිට මේ විදිහට default desktop එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී Windows 11 default wallpaper එක තියෙනවා සහ මගේ desktop එක icon ටිකකින් පිරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක පිරලා තියෙනවා කිව්වට මෙහෙම නෙමෙයි ගොඩක් අයගේ desktop තියෙන්නේ. හරියටම desktop එකේ හරි අඩකටත් වැඩි ප්‍රමාණයකින් icons වලින් වැහිලා තමයි තියෙන්නේ. ඉතින් එතනදී අපි ලස්සන wallpaper එකක් දැම්ම කියලා වැඩක් වෙන්නේ නැහැ. wallpaper එක සම්පූර්ණයෙන්ම cover වෙලා තියෙන්නේ desktop එකේ icons වලින්. ඉතින් ඒක අනිවාර්යෙන්ම clean කරගන්න ඕනේ. ඒක කාරණා කිහිපයකට බලපානවා අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එක කරඳා පවතින සහ අපි මොකක් හරි දෙයක් හොයන්න ගියාට පස්සේ අපිට ඩෙස්ක්ටොප් එක පීර හොයන්න වෙනවා මේ ෆයිල් එක මොකක්ද මේ ෆයිල් එක මොකක්ද කියලා. ඒ වගේම තමයි ටාස්ක් බාර් එකට ආවහම පේනවා ඇති ඩිෆෝල්ට් වෙදර් විජට් එක තියෙනවා සහ අපිට මේ විදිහට සර්ච් බොක්ස් එක තියෙනවා සහ ටාස්ක් බාර් විජට්ස් කිහිපයක් තියෙනවා. මෙන්න මේ අයිකන්ස් ටික නම් මම Windows පාවිච්චි කරද්දී ඇඩ් කරගත්ත අයිකන්ස් ටිකක්. හරි අපි මුලින්ම වැඩේ පටන් ගමු ඩෙස්ක්ටොප් අයිකන්ස් වලින්. ඉතින් මගේ හැබිට් එක අනුව මම software එකක් install කරාට පස්සේ සාමාන්‍යයෙන් desktop එකට icon එකක් create වෙනවනේ. ඒ icon එක desktop එකේ තියාගන්නේ නැහැ. මම ඒක delete කරනවා. ඒකට හේතුව තමයි මම හැම software එකක්ම access කරන්නේ මෙතන start එකෙන්. ඉතින් start එකේ අපිට already software icon එක තියෙද්දි අපි desktop එකේ icon එක පුරවන් ඉන්න එක ඇත්තටම තේරුමක් නැහැ. ඉතින් ඒක නිසා මම මුලින්ම කරගෙන තියෙන්නේ මෙතන desktop icons ටික සම්පූර්ණයෙන්ම delete කරගෙන තියෙනවා. ඒක නිසා තමයි ඔයාට මෙතන මගේ software එකක icon එකක් බලා ගන්න වෙන්නේ නැත්තේ. ඊට පස්සේ ගොඩක් දෙනෙක් කරන ලොකු වැරද්දක් තමයි සාමාන්‍යයෙන් ෆයිල් එකක් වගේ දෙයක් කොපි කරද්දි ටග් ගාලා ඒ ෆයිල් එක කොපි කරගෙන ඇවිල්ලා ඩෙස්ක්ටොප් එකට පේස්ට් කරනවා. එහෙම පේස්ට් කරන්න එපා කවදාක්වත්. එතකොට ඔයාගේ C drive එක තමයි එන්න full වෙන්නේ. ඉතින් ඒක නිසා පුළුවන් තරම් ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆයිල්, images, music, folders මේ දේවල් ඔයාගේ වෙනත් partition එකකට add කරගන්න. එහෙමත් නැත්නම් අපි හිතමු ඩෙස්ක්ටොප් එකේ ඔයා temporarily මොනවා හරි තියාගෙන ඉන්නවා කියලා. එහෙම තියාගෙන ඉන්නවා නම් ඩෙස්ක්ටොප් එකේ වෙනම folder එකක් create කරන්න. මාත් මෙතනදී ඩෙස්ක්ටොප් එකේ අලුත් ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගන්නවා. ඒක නම් කරනවා මම desk කියලා. හරි මේ විදිහට enter කරගෙන ඊට පස්සේ මම කරන්නේ මේ ෆෝල්ඩර් එක ඕපන් කරගෙන මගේ මේ තියෙන images එතකොට PDF වගේ හැම ෆයිල් එකක්ම ඒ desk කියන ෆෝල්ඩර් එකට cut and paste කරගන්නවා. copy paste නෙමෙයි කරන්න ඕන. ඔයා cut and paste කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන recycle bin එක ටිකක් එහාට කරගන්නවා. මොකද අපිට ඒක cut and paste කරන්න බෑ. ඊට පස්සේ මම කරන්නේ මේ desktop icon ටික ඔක්කොම highlight කරනවා. highlight කරලා මෙතන icon එකක් උඩ right click කරලා මම cut කරගන්නවා. ඊට පස්සේ මම create කරගත්ත desk කියන ෆෝල්ඩර් එකට ඇවිල්ලා right click කරලා මේක paste කරගන්නවා. right දැන් ඔයාලට පේනවා ඇති අපේ desktop එක සම්පූර්ණයෙන්ම clean වුණා. ඒ වගේම තමයි desktop එකේ heavy files තියෙනවා නම් ටිකක් GB 5-6 වගේ heavy video files, software files වගේ තියෙනවා නම් අනිවාර්යෙන් මේ වයින් කරගන්න. ඒවා වෙන partition එකක store කරන්න. මොකද ඒකෙන් වෙන්නේ අසාමාන්‍ය විදිහට අපේ C drive එක full වෙන එක. හරි මම මේ folder එක close කරගන්නවා. close කරගෙන මම කරන්නේ මගේ recycle bin එක මෙතනට ගේනවා. ඊට පස්සේ මගේ desk කියන ෆෝල්ඩර් එකත් recycle bin එකට උඩින් තියාගන්නවා. එතකොට මගේ desktop එක සම්පූර්ණයෙන්ම clean. ඊළඟට මම කරන්නේ මගේ desktop එකේ wallpaper එක change කරගන්න එක. ඉතින් මම ඔයාලට මම use කරන wallpapers කිහිපයක download link එකක් දීලා තියෙනවා description area එකේ. ඒක follow කරලා මෙන්න මේ wallpaper folder එක download කරගන්න. ඉතින් මෙතනින් ඔයාලට කැමති wallpaper එකක් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මම ගොඩක්ම use කරන wallpaper එකක් තමයි මෙන්න මේ wallpaper එක. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයා කැමති wallpaper එක double click කරන්න. ඊට පස්සේ image view එකෙන් මේ විදිහට අපිට wallpaper එක open වෙනවා. ඊට පස්සේ මේ විදිහට right click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන set as කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන options දෙකක් තියෙනවා. එකක් lock screen එක, අනිත් එක desktop background එක. ඉතින් මම මෙතන background කියන එක select කරනවා. ඊට පස්සේ අපේ desktop wallpaper එක change වෙනවා. ඉතින් මෙතනින් තව wallpaper එකක් ඔයාලට තෝරලා හැකියාව තියෙනවා. නැවතත් ඒක double click කරලා right click කරලා image view එක උඩ set as ගිහිලා lock screen එකට set කරගන්න. හරි ඊට පස්සේ මම කරන්නේ මේ folder එක සම්පූර්ණයෙන්ම close කරගන්නවා. දැන් අපේ screen එක නැත්තම් desktop එක ගොඩක් දුරට clean වෙලා තියෙන්නේ. හරි ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මගේ desktop එකට widgets ටික add කරගන්න එක. date එකයි clock එකයි වගේ දේවල්. ඉතින් ඒකට මම Microsoft Store එක පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට ඔයාගේ task bar එකේ මේ විදිහට store icon එක තියෙනවා. එහෙමත් නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ start icon එක select කරලා මෙතන search කරන්න store කියලා.
ඊට පස්සේ ඔයාලට මේ විදිහට Microsoft Store එක බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කළා මෙතන එන්න search bar එකට. search bar එකට ඇවිල්ලා widget box කියලා search කරන්න. ඊට පස්සේ enter කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ icon එකකින් widget box app එක බලා ගන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා install කියන එක select කරන්න. ඉතින් ඔයාලට Microsoft Store එකේ මේ widget එකේ link එක මම description එකෙන් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ link එක follow කරලත් මේ widget එක කෙලින්ම download කරගන්න. widget box එක install වුණාට පස්සේ ඔයාට මෙතනින් open කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් නැවත start වලට ගිහිල්ලා මෙතන search කරන්න widget box කියලා. ඉතින් මම කරන්නේ මෙතනින් open කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ Microsoft Store එක minimize කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට widgets ටික මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙනවා සහ මෙන්න මෙතන pop up එකක් ඇවිල්ලා තියෙනවා. මේක free trial එකක් කියලා. ඉතින් මෙතන සමහර widgets අපිට purchase කරන්න සිද්ධ වෙනවා, මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. හැබැයි අපේ basic වැඩේ කරගන්න අවශ්‍ය කරන widgets ටිකට මුදලක් ගෙවන්න අවශ්‍ය නැහැ. ඉතින් මම කරන්නේ මෙතන continue free trial කියන එක select කරනවා. ඊට පස්සේ දකුණු අත පැත්තට ආවට පස්සේ ඔයාට මේ විදිහට widgets ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන green color එකක් එක්ක plus icon එක තියෙනවා කියන්නේ මේ widget එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් පහතට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා diamond icon එකක් එක්ක තියෙනවා. ඒ කියන්නේ මේ widget එක පාවිච්චි කරන්න අපි සල්ලි ගෙවන්න ඕන. ඉතින් මම නැවතත් උඩටම යනවා. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ widget එක. මම plus icon එක select කරනවා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති මේ විදිහට desktop එකේ ඒක appear වුණා. ඊට පස්සේ මම කරන්නේ තවත් පහතට මේ විදිහට scroll කරනවා. මෙතනින් මෙන්න මෙතන simple calendar කියන widget එකත් මම plus icon එක select කරනවා. හරි ප්‍රධාන වශයෙන්ම මම මෙන්න මේ ටික use කරන්නේ. ඊට පස්සේ මම කරන්නේ මගේ desktop එක එකපාරක් click කරනවා. click කරාට පස්සේ අපේ අර menu එක නැති වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක කැමති තැනකට drag and drop කරලා set කරගන්න. ඉතින් මම set කරගන්නේ මෙන්න මේ හරියට වගේ. හරි මේ විදිහට widget එක හදාගත්තට පස්සේ අපි desktop එකේ වැඩ කර ඉදි බැරි වෙලාවත් මේ widget එක මෙහෙම drag වුණොත් ඔයාලට පේනවා ඇති තැන වෙනස් වෙනවා. ඉතින් අපිට සිද්ධ වෙනවා මේක lock කරගන්න position එකේ. නැවතත් මම widget එක මේ විදිහට set කරගෙන මම නැවතත් යනවා task bar එකට. task bar එකේ මෙතන arrow එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ widget box icon එක. මේක select කරන්න. select කරාට පස්සේ කලින් වගේම අපිට widgets තියෙන section එක open වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් lock icon එකක් තියෙනවා. මේ lock icon එක select කරලා අපිට පුළුවන් widgets ටික lock කරගන්න. මම කරන්නේ lock icon එක select කරනවා. ඒ වගේම තමයි මෙතන eyeball icon එක select කරලා අපේ widgets එකපාර hide කරගන්න ඕන නම් පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙතන තව setting එකක් තියෙනවා හදාගන්න. මම කරන්නේ මෙතන setting icon එක select කරනවා. setting icon එක select කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන start widget box with windows කියලා මේක active කරන්න. එතකොට තමයි අපේ windows system එක on වෙද්දිම මේ widgets ටික run වෙන්න පටන් අරගෙන desktop එකේ widgets ටික apply වෙන්නේ. ඉතින් ඔයාට මෙතන ඕන කරන settings ටික active කරගන්න පුළුවන් මෙතන settings window එකෙන්. මම මේක close කරගන්නවා. close කරගෙන නැවතත් desktop එක select කරනවා. හරි දැන් අපේ desktop එක full clean සහ widgets දෙකකුත් තියෙනවා. time එක බලා ගන්න පුළුවන්, date එකත් බලා ගන්න පුළුවන්. හරි දැන් අපි යමු task bar එක customize කරගන්න. ඉතින් මම කරන්නේ windows icon එක right click කරලා මෙතන settings click කරනවා. ඊට පස්සේ අපිට settings window එක open වෙනවා. මම කරන්නේ මෙතන යනවා personalize වලට. ඊට පස්සේ මෙතන පහතට scroll කරලා මම යනවා task bar එකට. task bar එකේ ඔයාට පේනවා ඇති මෙතන search box එක තියෙනවා. ඉතින් ඔයාලා මේ search box එකට කැමති නම් මේක තියාගන්න පුළුවන්. personally මම නම් ආස නැහැ මේකට. මොකද මට start එකට ගිහිල්ලා කෙලින්ම search කරන්න පුළුවන් නිසා අමුතුවෙන් මේක අවශ්‍ය වෙන්නේ නැහැ. හරි මම ඒක නිසා කරන්නේ මෙතන search කියන section එකට ගිහිල්ලා search box එක මෙතන hide කරගන්නවා. එතකොට අපේ task bar එකෙන් search එක නැති වෙනවා. ඊට පස්සේ මම මෙතන task view එකත් අයින් කරගන්නවා. ඒ කියන්නේ අපිට Windows වල desktop ගොඩක් හදාගන්න පුළුවන්. අපි හදාගන්න desktop ටික අපිට preview බලන්න පුළුවන් මේ task view icon එකෙන්. ඒක මට වැඩක් නැහැ. ඒක මම hide කරගන්නවා. ඊට පස්සේ මෙතන widgets එකත් hide කරගන්නවා. widgets කියන්නේ ඔයාලට පේනවා ඇති මේ වම් අත පැත්තේ අපිට weather එක පෙන්නනවා. ඒ පෙන්නන එක තමයි widgets කියන්නේ. මට ඒකත් ඕන නැහැ. මම ඒකත් hide කරගන්නවා. හරි task bar එකේ දේවල් ටික ඉවරයි. නැවතත් මම personalize වලට යනවා. ගිහිල්ලා මම යනවා මෙතන start වලට. start වලට ගිහිල්ලා මෙතන default preset එකේ ඉන්න අපිට මෙන්න මේ විදිහේ start menu එකක්. ඒ කියන්නේ
අපේ icons ටික half ඒ වගේම අපිට recommendation නැත්නම් අපි වැඩිපුර පාවිච්චි කරන app අපේ start menu එකෙන් half පෙන්නනවා. ඉතින් මම use කරන්නේ මේක. මොකද මට start menu එකේ icons ගොඩක් පෙන්වන්න ඕන recommendations වලට වඩා. ඒක නිසා මම මෙතන more pins කියන එක select කරනවා. මෙතනින් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ඊට පස්සේ මම මෙතන show recently added apps කියන එක on කරගන්නවා. එහෙම වුණාම අපි start එකට ගියාට පස්සේ මෙන්න මේ section එකේ recently add කරපු apps ටික අපිට බලා ගන්න පුළුවන්. හරි නැවතත් settings වලට යනවා. ඊළඟට මෙතන පහතටම scroll කරලා මෙතන folder කියන එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට මේ විදිහට options ගොඩක් බලා ගන්න පුළුවන්. අපි මෙතන on කරන ඒවා appear වෙන්නේ start එකේ මෙන්න මේ section එකේ. ඔයාලට පේනවා ඇති දැන් මෙතන power button එක විතරයි තියෙන්නේ. මට ඕන settings, download, documents වගේ දේවල් මේ section එකට add කරගන්න. මම කරන්නේ settings වලට ගිහිල්ලා මෙන්න මෙතන setting එක on කරනවා. ඊට පස්සේ ඔයාලට ඕන නම් file explorer එක on කරගන්න පුළුවන්. මම මෙතන ඒක on කරන්නේ මම document, downloads, ඊට පස්සේ music වැඩක් නැහැ. මම කරන්නේ මෙතන personal folder එකත් on කරගන්නවා. ඊට පස්සේ මම start එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන settings තියෙනවා සහ මගේ personal folder එක download document වගේ දේවල් පෙන්නනවා. හරි මෙතනින් ඔයාලට කැමති එකක් activate කරලා on කරගන්න පුළුවන්. හරි settings වල හදාගන්න තියෙන දේවල් එච්චරයි මගේ customization එකේ හැටියට. ඊට පස්සේ මම කරන්නේ settings close කරනවා. ඒ වගේම මම මේ පාවිච්චි කරන Windows theme color එක ඔයාලටත් මේ විදිහටම apply කරගන්න ඕන නම් ඒකත් මම ඔයාලට දීලා තියෙනවා wallpaper folder එකේ මෙන්න මේ විදිහට text document එකක්. ඔයාලට පේනවා ඇති මේකේ color code එකක් තියෙනවා. ඉතින් මේක සරලවම කරන්න තියෙන්නේ highlight කරලා copy කරගන්න. copy කරගෙන නැවතත් යන්න start එකට ගිහිල්ලා settings වලට යන්න. ඊට පස්සේ යන්න personalize වලට. ඊට පස්සේ color වලට යන්න. ඊට පස්සේ මෙතන පහතට scroll කරන්න. scroll කරලා මම මෙතන example color එකක් add කරනවා. මොකද color එක වෙනස් වෙන විදිහ ඔයාලට පේන්න ඕන නිසා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන බලා ගන්න පුළුවන් view color කියලා එකක් තියෙනවා. මේක select කරන්න. ඊට පස්සේ මෙතන more select කරන්න. more select කරාට පස්සේ මෙතන color code එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔක්කොම ටික highlight කරන්න. ඔයා අර මම දුන්න color code එක දැන් copy කරගෙන තියෙන්නේ. දැන් ඔයාලට තියෙන්නේ මෙතන control V press කරන්න. V press කරලා save දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මම use කරන color theme එක ඔයාලටත් apply කරගන්න පුළුවන්. ඊට පස්සේ මම නැවතත් එනවා start එකට. start එකට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ start menu එකේ මම applications හොඳට group කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන Adobe apps වෙනම group කරලා තියෙනවා. Adobe apps කියලා title එක දීලා ඒ වගේම තමයි PC utilities කියලා folder එකක් හදලා ඒකේ මගේ RGB control වෙන ඒවා සහ ඔයාලට පේනවා ඇති widget box එක, PC manager එක, Nvidia එක මේ වගේ system එක control කරන්න පුළුවන් tools ටික මම PC utilities කියලා folder එකක් හදලා store කරලා තියෙනවා. ඊට අමතරව මෙතන ඔයාලට පේනවා ඇති games කියන folder එකේ games වලට අදාළ දේවල් තියෙනවා. ඔව් IGA එකත් මම ඉඳලා හිටලා play කරනවා තාම කොච්චර පරණ game එකක් වුණත්. ඒ වගේම මෙතන tools කියන section එකේ මම install කරලා තියෙන plugins සහ converters වගේ දේවල් මම මෙතන store කරගෙන තියෙනවා. ඊට පස්සේ Microsoft Office collection එකේ Office apps ටික තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ start menu එක මේ විදිහට group කරගන්න. එතකොට ඔයාටත් ලේසි සහ මොනවා හරි app එකක් හොයාගන්න ඕන වුණාම ඒක හොයාගන්නත් ලේසි. ඉතින් සරලවම ඔයාට මේ විදිහට folder එකක් create කරන්න තියෙන්නේ මේ විදිහට app එකක් drag කරගෙන ගිහිල්ලා ඔයාට group වෙන්න ඕන app එක උඩින් අතාරින්න. ඊට පස්සේ ඔයාට පේනවා ඇති මේ විදිහට folder එකක් create වුණා. ඉතින් සරලවම මේ folder එක මේ විදිහට select කරලා අපිට පුළුවන් මෙතන කැමති title එකක් දෙන්න. ඉතින් මෙතන හැටියට මට මේ විදිහට folder එකක් ඕන නැහැ. නැවත මේ folder එකේ තියෙනවා අපිට පුළුවන් එළියට drag and drop කරන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට select කරලා පිටට drag and drop කරන්න. එතකොට නැවත folder එක නැති වෙලා යනවා. ඒ වගේම තමයි ඔයාට අවශ්‍ය කරන apps වගේ දේවල් launch කරගන්න යද්දී ඔයාට start එකටම යන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් මේ task bar එකට ඒව pin කරලා තියාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම නිතරම පාවිච්චි කරන apps ටික මෙතන තියෙනවා. Premiere, Photoshop සහ Creative Cloud එක, WhatsApp එක, ඊට පස්සේ OBS Studio එක, ඒ වගේම මම දැන් screen එක record කරන්න පාවිච්චි කරන Prism Live Studio එක, ඒ වගේම Netflix එක මේ ඒ වගේ මම මෙතන නිතරම use කරන apps ටික pin කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට app එකක් pin කරගන්න සරලවම කරන්න තියෙන්නේ start එකට යන්න. අපි හිතමු මට Chrome එක task bar එකට දාගන්න ඕනි කියලා. එහෙම නොත් කරන්න තියෙන්නේ Chrome එක right click කරා. ඊට පස්සේ ඔයාට මෙතන pin to task bar කියලා බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට පේනවා ඇති task bar එකට add වුණා. නැවතත් ඒක ඔයාට ඕන නැත්නම් right click කරා unpin from taskbar කරා. එතකොට remove කරගන්න පුළුවන්. ඒ වගේම අවසානයේට මම කරන්නේ නැවතත් desktop එකට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මගේ icons තාම desktop එකේ පෙන්වනවා. ඉතින් මට මේ icons පේන්න අවශ්‍ය නැහැ. මේක ඔයාගේ preference එක මත හදාගන්න පුළුවන්. මම කරන්නේ මේ icons ටික ඔක්කොම hide කරගන්නවා. ඒකට මම කරන්නේ screen එකේ මේ විදිහට right click කරනවා. ඊට පස්සේ view යනවා. ඊට පස්සේ මෙතන show desktop icon කියන එක
ටික් එක අයින් කරනවා. එතකොට මගේ ඩෙස්ක්ටොප් එකේ කිසිම අයිකන් එකක් පෙන්වන්නේ නැහැ. බොහොම ක්ලීන් ඩෙස්ක්ටොප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්න ඇති. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ ඩෙස්ක්ටොප් එක පුළුවන් තරම් ක්ලීන්ව තියාගන්න බලන්න. ඒක ඔයාලගේ වැඩවලටත් පහසුයි. ඉතින් C drive එක අනිවාර්යෙන්ම සැලකිය යුතු ප්‍රමාණයක් empty තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට operating system එකේ සහ අනිකුත් software ගොඩක් smoothly වැඩ කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න කියලා හැමෝටම මතක් කරන ගමන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ type to give up. If I do something, man, I do it till I get what I want. I turn a business out of nothing into something I love. I got a poker face, but honestly, I'm not one to bluff. I flip a switch, never miss, man, I always stay up. Don't let them see you, bitch. Always have a plan to stay tough. This life ahead of you ain't easy, it was built to be rough. But that's what makes a personality.